ආයුබෝවන්. ඔයාටත් නොදැනීම ඔයාටත් මధుමේහය කියන රෝග තත්ත්වය ඇති වෙලා තියෙන්න පුළුවන්. ඒකට අපි කියන්නේ පූර්ව දියවැඩියා එහෙම නැත්නම් පූර්ව මధుමේහය කියලා. ඉතින් මේ තත්ත්වයේදී වෙනදාට වඩා වැඩි පිපාසයක් දැනීම, අධික ලෙස මූත්‍රා පිට කරන්න සිදුවීම, ඔයාගේ ඇඟ නොහිතුව විදිහට කෙට්ටු වී යාම, අධික ලෙස තෙහෙට්ටුව දැනීම, මෙන්න මේ වගේ ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. ඔයාට තියෙන්නේ ඔයාගේ රුධිරය සීනි සඳහා පරීක්ෂා කරගන්න එක. ෆාස්ටිං බ්ලඩ් ෂුගර් අගය 100ට වඩා වැඩි නම්, PPBS අගය 126ට වඩා වැඩි නම්, HbA1c අගය 6.1ට වඩා වැඩි නම් ඔයාට මధుමේහ තත්ත්වය ඇති වෙලා තියෙන්න පුළුවන්. මෙතනදී ඔයාගේ ශරීරයේ තියෙන මොළය, වකුගඩු, හෘදය මෙන්න මේ වගේ සියලුම ඉන්ද්‍රිය සහ අවයවයන් වලට ඔයාට නොදැනීම හානි ඇති වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන්නේ වහාම රුධිර පරීක්ෂාවක් කරගෙන වෛද්‍ය උපදෙස් අනුව කටයුතු කරගෙන ඔයාගේ ජීවිතය මధుමේහය හොඳින් පාලනය කරගත්ත ජීවිතයක් බවට පත් කරගන්න එක.